රයිට් හැමෝටම ආයුබෝවන්. ඉතින් මම කියන්නේ අද driver booster software ගැන තමයි කියලා දෙන්න. මොකද්ද software කියන එක. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට ඔයාලගේ PC එකේ තියෙන drivers update කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ missing මොනවා හරි drivers තියෙනවා PC එකට මේකෙන් drivers ගන්නත් පුළුවන්. drivers download කරලා online ගන්නත් පුළුවන්. ඉතින් driver booster තමයි software එකේ නම. ඉතින් ලොකු software එකක් නෙවෙයි. මම කියලා දෙන්නම් කොහොමද driver දැන් කලින් ඉස්සෙල්ලා මම කියලා දෙන්නම් driver booster එක කොහොමද download කරගන්නේ කියලා. ඉතින් වෙනද වගේම ඔයාලා web browser එකට ඔයාලා ගිහිල්ලා ඔයාලා type කරන්න ඕනේ. දැන් මෙතන යටින් පේනවත් ඇති ඔයාලා driver booster කියලා Google එකේ driver booster කියලා type කරාට පස්සේ ඒත් ඔයාලට එන පළවෙනි link එකෙන් පේනවා driver booster 8 free iObit එකෙන් තමයි support කරා. ඉතින් එතන මම මේ පළවෙනි link එක click කරගන්නවා. right ඊපස්සේ මේ වගේ website එකකට ඔයාලා එනවා driver booster website එකට. ඉතින් මෙතනදී ඔයාලා free trial කියන එක නැතුව free download කියන එක දෙන්න ඕනේ. download කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ ad බලා ගන්න පුළුවන්. right මෙන්න මේ වගේ site එකකට යනවා. ඊට පස්සේ වෙනම open වෙනවා වෙනම tab එකකින්. මෙතන තියෙනවා ඔයාලට buy කරලා ගන්නත් පුළුවන්. නැත්නම් මිලදී ගන්නත් පුළුවන්. නැත්නම් pre download කරන්නත් පුළුවන්. ඉතින් දැන් මම මිලදී ගන්න යන්නේ නැහැ. මම මෙතන pre download කියන එකට click කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටික වෙලාවකින් මෙතන download වෙනවා. right network connection එකත් එක්ක බලමු. right පේනවා ඉතින් මෙතන download වෙනවා. megabyte 25.8ක් පෙන්නනවා. එක එක අයට එක එක version එන්න පුළුවන්. දැන්ට මම මේ download කරන්නේ 8 කියන version එක තමයි download කරන්නේ. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් ආගේ දැන් වැරදිලාවත් මෙතන download දුන්න නැත්නම් ඔයාලට පුළුවන් මෙතන click here කියන එකට click කරලා manually download කරන්න පුළුවන්. එතන automatically download දුන්න නැත්නම් manually download කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මේ software එකේ මෙතන පොඩි වීඩියෝ එකක් තියෙනවා. දැන් නම් මගේ play වෙන්නේ නැහැ මේ network connection එක slow හින්දා. ඉතින් right load වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙනවා කොහොමද මේක use කරන්නේ කොහොමද මොකද්ද මේ software එක කියලා මෙතන පොඩි වීඩියෝ එකක් තියෙනවා. right ad එකකුත් එක තමයි play වෙන්නේ. ඉතින් බලමු මේක download වුණාට පස්සේ අපි install කරගෙන කොහොමද මොකද්ද මේකෙන් වෙන්නේ කියලා. right download වෙලා ඉවරයි. මම මෙතනින් install කරගන්නවා. right මේ වගේ message එකක් ආවොත් මෙතන keep දෙන්න. මේක virus එකක්වත් malware එකක්වත් නෙවෙයි. මේක මේ කියන්නේ මේ security system එකෙන් කියන්නේ. ඉතින් මේක keep දෙන්න. keep දුන්නාට පස්සේ ඔයාලට install වෙනවා පේන්නේ. right මම මේ browser එක minimize කරගන්නවා. ඉතින් setup එකේ මෙන්න මේ වගේ ඔයාලට එනවා. ඉතින් අපි run කියන එක දෙනවා. yes දෙන්න. right install වෙනවා. දැන්ට install වෙනවා තියෙනවා. right මෙන්න මේ වගේ message එකක් ඒ ඔයාලට. ඉතින් මෙතන තියෙනවා මේක කියලා බලන්න. මෙතන තියෙනවා මෙතන installed iTop VPN. ඒ කියන්නේ මේක install වෙනකොට මේ software එකත් ඕනනම් ඔයාලට download වෙන විදිහට හදා ගන්නත් පුළුවන්. ඉතින් මම මෙතන install දෙන්න යන්නේ නැහැ. මම මෙතන custom install කියන එක තමයි click කරලා යන්නේ. මෙතන install කියන එක දුන්නොත් ඔයාලට මේ සාමාන්‍යයෙන් තව වෙනත් software එකත් එක්ක තමයි download වෙලා තමයි install වෙන්නේ. ඒකෙන්ද මම මෙතන custom install දෙනවා. ඊළඟ මෙතන මම install කියන එක දෙනවා. මම කලින් කිව්වා වගේ මේ පේනවනේ මෙතන මේ තව වෙන software එකකින් මම මෙතන මේ try now දෙන්න යන්නේ. මම මෙතන skip කරනවා. install වෙනවා. ඊට පස්සේ ඔයාලගේ PC එකට මේ software එක අනිවාර්යෙන් කියන්න ඕනේ මේ software එක download කරලා මේ software එක වැඩ කරනකොට මේ software එක run කරන්න කලින් ඔයාලා අනිවාර්යෙන් machine එකට නැත්නම් ඔයාලගේ PC එකට computer එකට lap එකට අනිවාර්යෙන් internet connect කරලා තියන්න ඕනේ. මේක internet හරහා තමයි run වෙන්නේ. ඒ කියන්නේ online තමයි මේකේ drivers ටික download කරන්න පුළුවන්. නැත්නම් drivers update කරන්න පුළුවන් වෙන්නේ online තමයි. right මම මෙතන subscribe කරන්නේ නැහැ. no thanks click කරනවා. ඔයාලට පේනවා ඇති මෙතන scan කියලා තියෙනවා. මම scan කියන එක click කරාට පස්සේ
රයිට් මේ වගේ පේනවා මේක 8.7 කියන version එක. ඉතින් සමහරක් අයගේ 7 නැත්නම් 6 වගේ ඩවුන්ලෝඩ් වුණා මේකට චුට්ටක් වෙනස් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔටෝම අප්ඩේට් වෙන වෙලාවලුත් තියෙනවා. ඉතින් ස්කෑන් වෙනවා. දැනට මගේ මෙහෙම නිල් පාට කොළ පාටකින් පෙන්වනවා. ඉතින් කොළ පාටකින් පෙන්වනවා කියන්නේ කියන ඩ්‍රයිවර්ස් වල ප්‍රශ්නයක් නැහැ. ඩ්‍රයිවර්ස් ටික ඔක්කොම දැනට අප්ඩේට් එකේ තියෙනවා කියලා තමයි මේ වගේ පෙන්වන්නේ. බලමු මේක 100% කම්ප්ලීට් වුණාම කොහොමද මේගොල්ලෝ මොනවා හරි වර්නින් තියෙනවද කියලා බලමු. මම කලින් කිව්වා වගේ මේ දෙපැත්තේ පේනවා ඩ්‍රයිවර්ස් ගන්න පුළුවන් නැත්නම් ගේම් ඩ්‍රයිවර්ස් එහෙමත් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේක මොනවා හරි කියන්නේ මැෂින් එකේ මිසින් ඩ්‍රයිවර්ස් මොනවා හරි තියෙනවා මේක හරහා ඩ්‍රයිවර්ස් ගන්න ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. රයිට්. ඉතින් මගේ දැන්ට අප්ඩේට් කරන්න කියලා පෙන්නලා තියෙනවා. මෙන්න මේ ඩ්‍රයිවර්ස් ටික. රයිට් ඔයාලට පේනවා ඉතින්. මම මේක මැක්සිමයිස් කරගන්නවා. රයිට්. මම දැන් මාසෙකින් විතර අප්ඩේට් කරේ නැහැ. ඉතින් ඒකින්ද මේ අප්ඩේට් කරන්න කියලා ලේටස්ට්ම version ටිකට අප්ඩේට් කරගන්න කියලා ඇවිල්ලා තියෙනවා. මේ අප්ඩේට් දැන් අප්ඩේට් ඕකේ තියෙන ටික. මෙතන උඩට යනකොට ඔයාලට පේනවා මේ ඉන්න මේ ටික අප්ඩේට් කරගන්න කියලා තියෙනවා. ඉතින් ගේම් ඩ්‍රයිවර්ස් එහෙම තියෙනවා. රයිට්. උදාහරණයකදී මම මෙතන එක ඩ්‍රයිවර්ස් එකක් අප්ඩේට් කරලා ඔයාලට පෙන්නන්නම් දැනට. ඔයාලා අප්ඩේට් කරනවා නම් මෙතන අතු පාට බටන් එක අප්ඩේට් කියන එක ක්ලික් කරත් මේ සම්පූර්ණ ඔමේටික් ඕල්. ඒ කියන්නේ මේ ටික අප්ඩේට් කරන තියෙන ඕල් මේකේ අප්ඩේට් වෙනවා එක ක්ලික් එකකින්. නැත්නම් ඔයාලට මැනුවලි මෙතන එකින් එක අප්ඩේට් කරගන්නත් පුළුවන්. දැන් මම උදාහරණයක් ඊට ගේම් ඩ්‍රයිවර්ස් තියෙනවා. ඊට පස්සේ මෙතන පොඩි ඩ්‍රයිවර්ස් එකක් මම අප්ඩේට් කරලා වෙන්නන්න. ඉතින් යුනිවර්සල් සීරියල් බස් කන්ට්‍රෝලර් කියලා මම මේක අප්ඩේට් කරලා වෙන්නන්න. රයිට්. අප්ඩේට් කරනට පස්සේ ඔයාලට මේ වගේ මැසේජ් එකක් එයි. මොකද මේක අපි බයි කරේ නෑ. සල්ලි දීලා ගත්තේ නැති හින්දා. ඉතින් අපි මෙතන දෙනවා රයිට්. මේ කන්ටිනියු අප්ඩේට් කියන එක දෙනවා. ඔයාලා පේනවාද දැන් මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. percentage එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන යට බැටනවා install into download drivers කියලා. සමහර drivers මෙතන ඒගොල්ලෝ software එක download කරනකොටම මෙතන download කරලා තියාගෙන ඉන්නවා. ඒවා අපි මේ software එක ගත්තට පස්සේ ඒගොල්ලෝ ඔටෝම ඉන්ස්ටෝල් කරන එක තමයි කරන්නේ. හරිද? ඔයාලට වෙනදී දැන් මේ ඩ්‍රයිවර්ස් එක අප්ඩේට් වුණා. ඊට පස්සේ පෙන්නනවා මෙතන තව අප්ඩේට් කරන්න තියෙන ඩ්‍රයිවර්ස් ගන්න මොනවද අවුට්ඩේට් තියෙන අවුට්ඩේට් තියෙන ඩ්‍රයිවර්ස් මොනවද කියලා මෙතන පෙන්නනවා. ඉතින් මේ ටික දැන් මම ඔක්කොම අප්ඩේට් කරගන්න යන්නේ නැහැ. ඉතින් මේ software එකේ මේ විදිහට අප්ඩේට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට පේනදී boost කියලා එකක් තියෙනවා. මෙතන තියෙනවා ඔයාලා මොන හරි මේක මම නම් කරලා බලලා නැහැ හරියටම. ඔයාලා ගේම් මොනවා හරි ප්ලේ කරනවා නම් ගේම් මොනවා හරි ප්ලේ කරන කලින් මෙතන මේ බූස්ට් එක ඔන් කරගන්න පුළුවන්. රයිට්. මෙතන ඔයා සිස්ටම් ඔප්ටිමයිස් කරන්න පුළුවන්. මෙතන චෙක් now දීලා. ඉතින් ටූල්ස් වලට ගියාන් පස්සේ ඔයාලට පේනවා ඇති මේ ඩ්‍රයිවර්ස් error තියෙන මොනවා හරි fix කරගන්න පුළුවන්. සවුන්ඩ් මොනවා හරි ප්‍රශ්න තියෙන fix කරන්න පුළුවන්. network මොනවා හරි ප්‍රශ්න තියෙනවා මෙතන තියෙනවා. ඔයාලට ගිහින් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඒගොල්ලෝගේ අනිත් වෙනත් software තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් කැමති නම් මෙතනින් download කරන්න පුළුවන්. දැන් මේ පේන්නේ ඔයාලට පේනවාද මේ top VPN එකක් 2.0 කියන version එකේ මේ VPN එකක් තියෙනවා. ඔයාලට මෙතන මේ YouTube කරන කට්ටියට එහෙම VPN ගොඩක් වුමනා වෙනවනේ. මේ මෙතන connect කරන්න පුළුවන් රටවල් ටික තියෙනවා. මේක නම් සල්ලි දීලා ගන්න ඕනේ. නැත්නම් එක country එකයි වැඩ කරන්නේ. smart location කියන එක විතරයි මම හිතන වැඩ කරන්නේ. අනිත් ඒවා VIP තියෙනවා. හරිද? ඔස්ට්‍රේලියා ප්‍රී තියෙනවා. රයිට්. ඒ වගේ මෙතන වෙන software තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකක් මෙතනින් download කරගන්න පුළුවන්. මෙතන install කරන පස්සේ ඒක ඔටෝම download වෙනවා. රයිට්. ඉතින් වෙන මොනවා හරි ගැටලුව තියෙනවා පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. ඉතින් තාම subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරගෙන යන්න. ඉතින් මේ software එක පිළිබඳව මොනවා හරි ගැටලු තියෙනවා. ඉතින් මට කමෙන්ට් එකක් දාලා දෙන්න නැත්නම් මට message එකක් දාන්න. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ PC එක Windows install කරාට පස්සේ OS එක install කරාට පස්සේ ඔයාලට ඕන නම් මේකෙන් පුළුවන් drivers install කරගන්න පුළුවන්. මේකෙන් ලේසියෙම හැබැයි internet connect කරන්න ඕනේ. මොකද online තමයි install වෙන්නේ. download වෙලා තමයි install වෙන්නේ.
මෙතන පෙන්වන්නේ නැති මේ ඩිවයිස් ඩ්‍රයිවර්ස් වෙනම පෙන්වනවා ගේම් ඩ්‍රයිවර්ස් මොනවද කියලා ගේම් ඩ්‍රයිවර්ස් ටික වෙනම පෙන්වනවා ඔයාලට මේ ඒ ටික වෙනම බලා ගන්න පුළුවන් රයිට් එහෙම ඕනනම් වෙනම ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් නැත්නම් මෙතන ස්කෑන් දුන්නාට පස්සේ සම්පූර්ණ ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් සම්පූර්ණ PC එකට අවශ්‍ය ඩ්‍රයිවර්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් ඉතින් මාර කලින් කිව්වා වගේ ඔයාලට පේන්නේ දැන් මෙතන මගේ රෙඩ් මාක් එක තමයි පෙන්වන්නේ හරිද අතු වෙලා පෙන්වනවා ඉතින් ඒ කියන්නේ ඩ්‍රයිවර්ස් දැන් ඉන්ස්ටෝල් කරන්න තියෙනවා අප්ඩේට් කරන්න තියෙනවා කියලා තමයි ඒගොල්ලෝ පෙන්වන්නේ රයිට් ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම් තව ඩ්‍රයිවර්ස් අප්ඩේට් කරගන්න නැත්නම් ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් software එකක් ගැන ගේන්නම් ඊළඟ වීඩියෝ එකෙන් ඉතින් ගිහින් යන්න